අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයා වෙබ් බ්‍රවුසර් එක යූස් කරනකොට එන ඇඩ්ස් එන්නේ නැති වෙන්න හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයා ස්කිප් කරන්න නැතුව බැලුවොත් ඔයාට පුළුවන් ඔයා වෙබ් බ්‍රවුසර් එක යූස් කරන වෙලාවට ඇඩ්ස් එන්නේ නැති වෙන්න හදාගන්න. ඉතින් මුලින්ම ඔයාලට එකට කරන්න තියෙන්නේ ඔයගලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරලා apps කියන එකට යන්න. ඒ apps කියන එකේ වෙබ් ස්ටෝර් එකට යන්න. Chrome web store page එක open වුණාට පස්සේ මේ extension කියන එක select කරලා AdBlock කියලා search කරන්න ඕන. AdBlock කියලා search කරාට පස්සේ මේ අන්තිමට තියෙන AdBlock extension එකට යන්න ඕනේ. ඒ extension එකේ තියෙන add to Chrome කියන බටන් එක ක්ලික් කරාම ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකට මේ AdBlock එක ඇඩ් වෙනවා. හරි. දැන් මේ AdBlock කියන එක ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකට ඇඩ් වෙලා තියෙන්නේ. අදට මගේ වීඩියෝ එක අවසන්. මගේ වීඩියෝ එක බලපු හැමෝටම ගොඩක් ස්තුතියි.